ආයුබෝවන්. ඉතින් අදත් මම කියලා දෙන්න යන්නේ අහක දාන කේතලයක් භාවිතා කරලා කොහොමද පොල් කටු අඟුරු ලිපක් හදාගන්න කියලා. ඉතින් අපි බලමු පීවරෙන් පීවර මේ ලිප හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය සහ හදන විදිය කොහොමද කියලා. ඉතින් අපිට මුලින්ම ඕන වෙනවා භාවිතයෙන් ඉවත් කරන ලද පරණ කේතලයක්. ඒ වගේම මේ කේතලේ කටට ගැලපෙන, එහෙම නැත්නම් මේ කේතලේ උඩින් හරියටම තියන්න පුළුවන් ඇලුමිනියම් භාජනයක් අපිට මේ වැඩේට අවශ්‍ය වෙනවා. කැපුම් වැඩ කටයුතු සඳහා ග්‍රයින්ඩරයකුත් අවශ්‍ය වෙනවා. අපිට මේ හදන ලිපේ ෆෑන් එක සවි කරගන්න අමානෝ ෂීට් කෑල්ලක් 4 කොටුවක් විදිහට හදලා පාවිච්චි කරන්න ඕන. ඒ කොටුවේ දිග අඟල් 6ක් විතර වෙන්න ඕන. ඒ කොටුව ඇතුළත දිග පළල සෙන්ටිමීටර් 8 බැගින් වෙන්නට ඕන. අමානෝ ෂීට් කෑල්ලට පොප් රිවෙට් එකක් සවි කරලා 4 විදිහට සම්බන්ධ කර ගන්න පුළුවන්. අපිට ඕන වෙනවා පරණ කම්පියුටර් පවර් සප්ලයි වලින් ඉවත් කරන කූලින් ෆෑන් එකක්. වෝල්ට් 12න් වැඩ කරන කූලින් ෆෑන් එකක් මේ වැඩේට අවශ්‍ය වෙනවා. ඊළඟට අපිට ඕන වෙනවා ඒ ෆෑන් එක වැඩ කරවන්න ඕන පවර් පැක් එකක්. ඒ පවර් පැක් එක වෝල්ට් 12ක රෙගියුලේටර් වර්ගයේ පවර් පැක් එකක් නම් වඩා හොඳයි. ඒ කියන්නේ වෝල්ටේජ් එක අපිට ස්විච් එකක් මාර්ගයෙන් අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම පවර් පැක් එකේ මිලි ඇම්පියර් ගාන මිලි ඇම්පියර් 500 ඉඳලා ඇම්පියර් 1 අතර වෙන එකක් වෙන්නට ඕන. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මිදුම් යන්ත්‍රයක්, පොප් රිවට් යන්ත්‍රයක් සහ ඊට අදාළ ඇන කීපයකුත් අවශ්‍ය වෙනවා. තහඩු කපන කතුරක් තිබීමත් ඉතා වැදගත්. දැන් අපි මුලින්ම කරන්නේ මේ අහක දමන කේතලේ කෙමිය, එහෙම නැත්නම් මේ වතුර වක් කරන කොටස කපා ඉවත් කරගන්න එක. ඊට පස්සේ මේ කේතලේ අපි අර කලින් අමානෝ ෂීට් වලින් හදාගත්ත 4 කොටුව බස්සන්න පුළුවන් විදිහට ඒ ප්‍රමාණය මේ කේතලේ මාක් කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් ග්‍රයින්ඩරේ ආධාරයෙන් වටේට කපාගෙන ඒ කොටස ඉවත් කරගන්න.
දැන් අපි කරන්නේ අර කලින් අමානෝ තහඩු වලින් සාදාගත් හතරස් පෙට්ටිය මේ සිදුර තුලට ක්‍රමානුකූලව බස්සන එක. අපිට දැන් පුළුවන් අර අපි සපයාගත්ත ෆෑන් එකත් ඒ හතරස් පෙට්ටිය තුලට ඇතුළත් කරගන්න, සවි කරගන්න. දැන් අපි කරන්නේ අපි කලින් හොයාගත්ත ඇලුමිනියම් භාජනය අරගෙන ඒක පොල්කටු අඟුරු හෝ පොල්කටු කැබලි දැමීමට සිදුරු කරගන්න ඕන. ඒ සිදුරු තුලින් තමයි වාතය එළියට එන්නේ. ඒ වාතයෙන් තමයි මේ පොල්කටු අඟුරු දැල්වීම සිදු වෙන්නේ. ඉතින් අපි දැන් ඩ්‍රිල් යන්ත්‍රය අපිට පුළුවන් ඒ ඇලුමිනියම් භාජනය සිදුරු කරගන්න. ඊළඟට අපි කරන්නේ සිලිකොන් ගම් එකක් ආධාරයෙන් අපි අර සවි කරන ලද අමානෝ සීට් වලින් හදපු පෙට්ටිය වටේට තියෙනවා සිදුරු. ඔබට පේනවා ඇති ඒ සිදුරු වලින් වාතය පිට වෙනවා. ඉතින් ඒ සිදුරු ටික අපිට ගම් එකකින් වහන්නට ඕන. නැත්නම් ඉතින් වාතය පිට වුණොත් අපේ මේ ලිපේ සාර්ථක වෙන්නේ නැහැ. ඒකින්ද අපි ගම් එකක් භාවිතා කරලා ඒ වටේටම අපි අලව ගන්නවා, නැත්නම් ආවරණය කර ගන්නවා. දැන් අපිට පුළුවන් අපේ හදාගත්ත ලිපේ තියෙන ෆෑන් එකට විදුලිය සපයන්න. ඒ සඳහා අපි පාවිච්චි කරන මේ පවර් පැක් එකේ ධන ඍණ කියලා අග්‍ර දෙකක් තියෙනවා. ඉතින් මේ ධන ඍණ අග්‍ර දෙක අපි පරිස්සමින් ෆෑන් එකේ ධන ඍණ අග්‍ර දෙකට සම්බන්ධ කර ගන්න ඕන. සාමාන්‍යයෙන් ෆෑන් එකේ රතු අග්‍රය තමයි ධන, ෆෑන් එකේ ඉඳලා එන කළු අග්‍රය ඍණ. එතකොට මේ වයර් දෙක නිසි විදිහට ෆෑන් එකට හයි කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ ෆෑන් එක වැඩ කරවන්න. ඉතින් අපිට මේ පවර් පැක් එකේ ධන ඍණ හරියටම හොයාගන්න අමාරු නම් අපිට පුළුවන් පවර් පැක් එකේ වෝල්ට් 3 වෙනකන් අඩු කරලා LED එකක් තියලා හරියටම ඒ ධන ඍණ අග්‍ර දෙක හොයාගන්න. LED එකේ ධන අග්‍රයට තිවිච්ච වයර් එක ධන වයර් එකයි කියලා අපිට එතකොට හිතා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට මේ ෆෑන් එක දැන් වැඩ කරනවා. ඉතින් එහෙම වැඩ කරනකොට අපිට බලා ගන්න පුළුවන් අපේ හදාගත්ත ලිපේ අර උඩ තියෙන භාජනයෙන් සිදුරු වලින් වාතය පිට වෙනවා. ඉතින් මේ පිට වෙන වාතයට තමයි ඒ අන්නේ කොටසට තමයි අපි දාන්නේ අපි සපයා ගන්න පොල් කටු අමු කුඩාවට කඩාගත්ත අමු පොල් කටු සහ එහෙම නැත්නම් අපිට පුළුවන් පොල් කටු අඟුරු මේ දෙකින් ඕන එකක් මේ උඩ භාජනයට ගන්න පුළුවන්. ඉතින් දාලා අපිට පත්තු කරන්නයි තියෙන්නේ.
ඉතින් පොල්කටු අඟුරු හරි නැත්නම් අමු පොල්කටු කෑලි හරි පත්තු කරගන්නකොට අපිට පුළුවන් භූමි තෙල් පොඩ්ඩක් තිදි කෑල්ලකට දාලා අවුලව ගන්න. එහෙම නැත්නම් රෙදි කෑල්ලකට පොල් තෙල් ටිකක් ගාලා අවුලව ගන්න. ඒ විදිහට සුදුසු ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපේ ලිප සූදානම් ඉහුම් පිහුම් කටයුතු සඳහා. ඔබත් මේ ලිප නිර්මාණය කරලා අතදා බලන්න. ස්තුතියි.